ආයුබෝවන් කියලා පිළිගන්නවා ලැන්ඩ් පුබ්බා YouTube channel එකට. තවත් අලුත් එපිසෝඩ් එකකින් අද මම කියලා දෙන්න යන්නේ තවත් සුපිරිම ස්ක්‍රීන් රෙකෝඩර් එක. මේක ෆ්‍රී එකක්, ක්‍රැක් කරන්න දෙයක් නැහැ. OBS Studio මම ඩවුන්ලෝඩ් කරගන්න කොහොමද කියලා බලමු. Google එකට ගිහලා OBS Studio කියලා සර්ච් කරන්න. ඊට පස්සේ ඔයාලට සයිට් එක ලින්ක් එක වෙනවා. ඒක ක්ලික් කරලා OBS Studio සයිට් එකට යන්න. සයිට් එකේ තියෙනවා ඩවුන්ලෝඩ් කරන්න, ඩවුන්ලෝඩ් ඉන්ස්ටෝල් කියලා. ඒක ක්ලික් කරන්න. කරලා ඩවුන්ලෝඩ් එක ඔප්ෂන් එක සේව් කරන්න. डाउनलोड होने बाद से सेटअप पे ओपन करेगा. ये सेटअप पे रन करना है. और अगर लोकेशन सेट करना इंस्टॉल करना है मेरे पूरी लाभ क्या नाम इंस्टॉल करना है स्पीड डेट के लिए लेना नहीं ये राइट लॉन्च है OBS से मुझे मतलब जेडी में तरह अपने को मुकदम पावची करना नहीं है अभी බලාපොරොත්තු මොකක්ද මේ OBS Studio එකෙන් කියලා මම දෙන්නේ ස්ක්‍රීන් රෙකෝඩින් ස්ට්‍රීමින් කියන එක ඔයාලට අවශ්‍ය එක ඔයාලා බලලා තීරණය කරලා දෙන්න. ඊපස්සේ බේස් රෙසලූෂන් එක උතර ආනන්ද ඩිෆෝල්ට් දෙන්නේ. ඊට පස්සේ සර්විස් එකක් මොකේද මේක පාවිච්චි කරන්නේ මම YouTube ඉඳලා YouTube සිලෙක්ට් කරනවා. ඊට පස්සේ next කරාම open වෙනවා OBS Studio. මේකේ view එක මේ වගේ මේකේ OBS Studio එක ගැන වෙනම වීඩියෝ එකකින් එයා හම්බෙමු. මේකේ කියලා දෙන්නේ install කරන විදිහ විතරයි. channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, වීඩියෝ එක like කරන්න, comment කරන්න, තවත් කට්ටියට බලන්න share කරන්න. Thank you very much.